සුබ දවසක් පිළිගෙන දැම Vibex YouTube channel එකට. ඉතින් අද තමන්න ඔයාලට ගෙනලා තියෙනවා Filmora tutorial එක. ඉතින් මම අද මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Filmora එක පාවිච්චි කරලා text to speech සහ speech to text කියන features දෙක use කරන්න කියලා. ඉතින් මේ feature එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙනවා English content කරනවා. ඉතින් ඔයාලා text to speech කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලා කතා කරන්න නැත්තම් වීඩියෝ එකක් ඇතුළත ඉගෙනවා පේන එන්නැතුව වොයිස් එක විතරක් දාලා වීඩියෝ ක්ලිප් එකක් වෙනම එඩිට් කරනවා නම් ඉංග්‍රීසි වලින් ඉංග්‍රීසි කන්ටෙන්ට් වලින් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය ටෙක්ස්ට් එක ටයිප් කරලා මේකෙන් Filmora එකෙන් ඔයාලට ඒක ස්පීච් එකක් විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ වොයිස් එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන් ටෙක්ස්ට් එක. ඒතකොට ඔයාලට ෆීමේල් වොයිස් මේල් වොයිස් වගේ මේක කන්වර්ට් කරගන්න පුළුවන්. ඒක ටෙක්ස්ට් ටු ස්පීච් කියලා කියනවා. ඉතින් ඒ වගේම අපිට ස්පීච් ටු ටෙක්ස්ට් කියලා ගන්නත් පුළුවන්. එහෙම වුණොත් ඕගොල්ලන්ට පුළුවන් ඉංග්‍රීසි කන්ටෙන්ට් එකක් කරනවා නම් ඉංග්‍රීසියෙන් කතා කරනවා නම් ඔයාලට පුළුවන් ඔයා කතා කරන වචන ටික සබ්ටයිටල් එකක් විදිහට ටෙක්ස්ට් එකක් හදාගන්න ලේසියෙන්ම. ඉතින් මේ ෆීචර් එක ඇත්තටම ගොඩක් වටිනවා ඉංග්‍රීසි කන්ටෙන්ට් කරන අයට. කියන පිටරට ඔඩියන්ස් එකක් වෙනුවෙන් වීඩියෝස් කරනවා නම් ලේසියෙන්ම මට පුළුවන් මේ දේ කරන්න. මොකද ආයි ටයිප් කර 32ක් ඉන්න ඕනේ. ඔයගොල්ලෝ ඉංග්‍රීසියෙන් කතා කරන වචන ටික ලේසියෙන්ම මේක හරහා ඔයාලට ටෙක්ස්ට් එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට සබ්ටයිටල් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. වීඩියෝස් වලට ඔයා කරනවා. ඉතින් ඔයා සිංහල කරලා සිංහල වලින් නම් අමාරු වෙනවා. මේක සිංහල තිබ්බේ නැහැ. ඉංග්‍රීසි ඒ වගේම තව වෙන භාෂාවක් තමයි තිබ්බේ. මේ වීඩියෝ බලන්න කලින් තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලා තියෙන හත් subscribe button එක click කරලා bell icon එක notification all කියලා දාන්න. එතකොට මෙන්න මේ වගේ අලුත් ටියුටෝරියල් ඔයාලටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ලංකාවේ Filmora completely video series එකක් අතර එකම channel එක vibexlk YouTube channel එක තමයි. ඉතින් මේකත් එක්ක එකතු වෙලා editing මූලික ටික ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙනවා Filmora එකේ. එහෙනම් අපි බලමු මේ text to speech සහ speech to text කියන features කොහොමද අපි භාවිතා කරගන්නේ කියලා. එනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට මම ලෝඩ් දිසානයි. ඉතින් අපි බලමු කොහොමද Filmora 12 එකෙන් speech to text සහ text to speech කියන feature එක use කරන්නේ කියලා. ඉතින් මේක ඔයාලට Filmora 12 විතරක් නෙමෙයි Filmora X එකේ 11 එකෙත් පුළුවන්. මට මතක හැටියට 11 එකේ නම් පුළුවන්, X එකේ මට මතක නැහැ. පුළුවන් වෙන්න ඕනේ. ඉතින් මම Filmora 12 එක ඕපන් කරගන්නවා. ඉතින් මම මෙතෙන්ට voice clip එකක් include කරන් තියෙන්නේ, import කරන් තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් අපි ඒක play කරලා බලමු. Hello guys, welcome to this channel. ඉතින් ඔයාලට ඇහෙන්න ඇති audio එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපි බලමු මේ audio එක speech to text කියන feature එකකින් කොහොමද අපි text එක auto generate කරගන්නේ කියලා. ඉතින් පොඩ්ඩක් පැහැදිලිව වචනේ තියෙන්න ඕනේ. එතකොට තමයි මේක detect කරගන්නේ. ඉතින් ඔයාලට audio clip එකක් timeline එකට දාගත්තට පස්සේ මෙතනින් ඔයාලට පේන පොඩි icon එකක්. මේක speech to text කියලා තියෙන්නේ. මෙතන text to speech නෑ. speech to text කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාලට මේ වගේ වින්ඩෝ එකක් appear වෙනවා. speech to text parameter settings කියලා. ඉතින් ඔයාලට පුළුවන් language of the audio to be transcribed කියලා තියෙනවා. English USA UK ඒ වගේම German Spanish French Italian ගොඩක් තියෙනවා. Portuguese Japanese Chinese එකෙත් වර්ග දෙකක් තියෙනවා. දෙක නෙමෙයි තුනම තියෙන. Russian ඒ වගේ Arabic Korean Romanian ඒ වගේ ගොඩාක් තියෙනවා languages. සිංහල තමයි මෙතන නැත්තේ. ඉතින් මෙතන English US දීලා select the file to be convert clip selection කියලා දෙන්න. එහෙම උනොත් ලේසි. මෙතන ටික දාලා ඕකේ එක දෙන්න. එතකොට මෙතනින් ස්කෑනින් එකක් වෙනවා.
ඊට පස්සේ මේක කම්ප්ලීට් වෙනවා. ඊපස්සේ මේක ක්ලෝස් කරගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටෙක්ස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ප්ලේ කරලා බලමු. Hello guys, welcome to this channel. ඉතින් ඔයාලා දැක්කා ටෙක්ස්ට් එක එන හැටි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට speech to text කියන ක්‍රමේ පාවිච්චි කරන්න ඔයගොල්ලොන්ගේ වීඩියෝස් වලට ඔයගොල්ලෝ ඉංග්‍රීසි කන්ටෙන්ට් කරනවා නම්. ඉතින් මොකද ඔයගොල්ලෝ ටයිප් කරගෙන දෙයක් නැහැ. හැබැයි සමහර තැන්වල නම් පොඩි මිසිං වෙන්න පුළුවන්. සමහර වචන ඒගොල්ලොන්ට මෙතන හොයාගන්න බැරි වෙලා ඔයාගේ වොයිස් එකේ තියෙන මේකත් එක්ක පරතරයත් එක්ක අඳුර ගන්න බැරි වෙන්නත් පුළුවන්. එහෙම වුණොත් ඉතින් ඔයාලට වෙනම හදාගන්න වෙනවා. ඉතින් ඊළඟට අපි බලමු text to speech කියන ෆීචර් එක ගැන. මම මෙතන ඔඩියෝ ක්ලිප් එක අයින් කරගන්න. ඉතින් දැන් මම මේ ගත්තම ආපුම ටෙක්ස්ට් එක මෙතනින් හදා ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේක සිලෙක්ට් කරලා එතකොට ඔයාලට පේනවා text to speech කියලා තව ෆීචර් එකක් මෙතෙන්ට ආවා. හැබැයි ඒක ඔඩියෝ එකට වැටෙන්නේ නැහැ. ටෙක්ස්ට් ලේයර් එකට තමයි වැටෙන්නේ. ඉතින් ඔයාලට ඒක ටෙක්ස්ට් ලේයර් එකක් දාගෙන ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඔයා මෙහෙම නැත්නම් කෙලින්ම ටයිටල් ටැබ් එකට ගියා ටයිටල් එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ටයිටල්ස් සබ්ටයිටල්ස් ලෝදර්ස් ඒ වගේ දේවල් අරගෙන ඒක ඔයාලට ටයිප් කරගෙන ඒක ස්පීච් එකක් විදිහට ගන්නත් පුළුවන්. මම දැන් කලින් කන්වර්ට් කරගත්ත ඔඩියෝ එකේ ටෙක්ස්ට් එකම මෙතෙන්ට යූස් කරනවා. ඉතින් මේ ක්ලිප් එක මෙහෙම සෙට් කරලා text to speech කියලා දෙනවා. දුන්නා මෙතනත් අහනවා වෙනම වින්ඩෝ එකක් කැපි වෙලා text to speech parameter selection tip කියලා what language is this title in ඔයාට ඕනේ English. එතකොට මෙතන ඔයාට voice name වගේක් දීලා තියෙනවා. Wondershare, creativity simplified. ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද voice එක කියලා. Wondershare, creativity simplified. Wondershare, creativity simplified. ඉතින් ඔයාලට මේ විදිහට මේල් voice ටිකක් බලා ගන්න පුළුවන්. Wondershare, creativity simplified. Wondershare, creativity simplified. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට voice බලා ගන්න. Wondershare, Wondershare, creativity. Wondershare, creativity. Wondershare, creativity simplified. මම දැන් ඩේව් කියන ගන්න. ඔයාලට ඊට පස්සේ parameter settings වලින් මේක ස්පීඩ් කරගන්න පුළුවන් මේ විදිහට. Wondershare, creativity simplified. ඒ විදිහට ඔයාලට ස්පීඩ් කරගන්න පුළුවන්, ස්ලෝ කරගන්න පුළුවන්. ඒ වගේම පිච් එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. Wondershare, creativity simplified. ඒක ඔයාලට සිනමැටික් වගේ ගන්න පුළුවන්, බර කටහඬක් ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේක ඕකේ දෙනවා. එතකොට ආයි ස්කෑනින් එකක් එනවා. ඉතින් ඔයාලට මෙතන සම්පූර්ණ බලන්න ටයිටල් එකේ නම, කැරක්ටර්ස් කීයක් තියෙනවද, ඒ වගේ. ඉතින් හරි මේක කම්ප්ලීට් වුණා. දැන් අපි මේක ක්ලෝස් කරලා ප්ලේ කරලා බලමු. Hello guys. Welcome to this channel. Hello guys. Welcome to this channel. ඉතින් ඔයාලා දකින්න ඇති කොහොමද අපි ටෙක්ස්ට් එකක් ලේසියෙන්ම වොයිස් එකක් ඇඩ් කරගත්තේ කියලා. ඉතින් මේ ක්‍රමයට ඔයගොල්ලන්ට ඉංග්‍රීසි කන්ටෙන්ට් කරන්න හරිම ලේසි. ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න බැයි නම් ඔයාලට ටයිප් කරන්න විතරක් නම් පුළුවන්. ලියන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මේ විදිහට ටයිප් කරලා ඒකට වොයිස් එකක් ඇඩ් කරගන්න. Filmora 1211X අන්න ඒ versions වලින් ඔයාලට පුළුවන් මේ දේ කරගන්න. ඉතින් try කරලා බලන්න. වචන පැහැදිලිව දෙන්න. text to speech නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. speech to text එකේදී පොඩ්ඩක් ඕගොල්ලෝ වචන පැහැදිලිව කතා කරන්න බලන්න. මොකද මම try එකක් දීලා වචන පැහැදිලි නැති හින්දා සමහර වචන ආවෙන්නේ නැහැ. type වුන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ඒක හරියටම පැහැදිලි කරවෙන්න කතා කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ලේසියෙන්ම ඔයගොල්ලෝගේ contents වලට voice add කරන්න, text add කරගන්න. ඉතින් try කරලා බලන්න. Filmora 12 එක දැන් ඇවිල්ලා තියෙනවා. download කරගන්න description එකේ links තියෙනවා. buy කරන්න. එතකොට ඕගොල්ලොන්ට premium features පවා use කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ලේසියෙන් පුළුවන් speech to text හා text to speech කියන features පාවිච්චි කරන්න. ඉතින් මෙහෙම පාවිච්චි කරලා පුළුවන් ලේසියෙන්ම ඔයාලගේ videos වලට subtitle add කරගන්න. නැත්නම් ඔයාලා video එක පේන්න එන්නේ නැත්නම් ඔයගොල්ලෝ text එක speech එකක් විදිහට convert කරගන්න පුළුවන්.
ඉතින් මේ ෆීච නිසා ඔගොලොන්ට ලේසියෙන්ම ඔගොලොන්ට ඉංගලිෂ් අමාරුවින ට්‍රන්ස්ලේට් පච්චන එක කරනුවට කරගෙන ඉංගලිස්වල්ට එක කෙලිම මෙතෙන්ට පේස්ට් කරලා ඕකට පුළුවන් ගොයිස් එකක් හදාගන්න එතකොට සාමන සිටමටික් ඔයිස් එකක් මේල් ඔයිස්ස එක ඒ වගේ ගණ්ඩත් පුළුවන් ඉතින් හිතන මේඩික ගොඩක් වලට වැදගත් වෙන්න ඇති කියලා හොය හොයටපු කෙන හිටියන ඉතින් මේ වගේ වීඩියෝස් බලන්ඩ ඒවගේම මේ විඩියස් බලන්න කැමතින දැම්ම ගේට පල්ල තිනට පස් සබස්කයි බන්න කලික් කරන බෙල කන රටිකේෂන් ඕල් කියලාන්න එතකොට තමා මේ වගේ අලුත්ම අලුත් වීඩියෝස් වාගවටම ගන්න කන්න පුළුවන් වෙන්න ඉතිං කම්පලීටලි විඩියෝ සිරියස් එකක් යනවා ඉතිං වාට ෆිල්මොර X11 තුරම බලාගන්න පුළන් මේ චැනල එකතුතේ ෆිල්මොර එක්සකෙත් බේසිකින්දං ඇඩ්වාන්සරන ගදල් තියෙනවා ෆිල්මොර ලෙවන්න එකෙත් කියලදී තියෙනවා ටල් එකත් පටන්ගෙන යනවා මෙද එනම තියෙන විඩියෝ සිරියස් එක ඉතින් ඔගොලොන්ට ෆිල්මොර X11 ඒ පර්ෂන්ස් තුනම ඔගලොන්ට මේ චැනල ඇතුට බලාගන්න පුළුවන් වෙනවා ඉති ඊළඟ විඩිය හම්බුවටක එනවට සුබ දවසක් මහොඳ දිසානායක